turn your world around, bring you up when you're feeling down. Now nothing can change what you mean to me. Oh, there's no that I could say. Just hold me now, cause I love you like the way. කොච මාරියා ඔබේ අදහස මට හිතුණු විදිහට මදාරා පොඩ්ඩක් disconnected from the performance මදාරා චුට්ටක් වා nervousද පොඩ්ඩක් ලැජ්ජාශීලීද යාගේ character එක කොච් කසුල් නෑ මදාරා ඇත්තටම හොඳටම sing කරා හොඳටම කියන්නේ එයා මේ stage එකේ perfect ඉල බලලා sing කරනකොට අද nervous නොවි කොහොමද නෝ ඒක තමයි මට හිතුණා ඒ ඒ ටික හරි ගියා නම් තව වගේ ඇතුලේ තීරීම තමයි එළියට එන්න තිබ්බා කියලා හිතනවා. මාරි ෆේවරිට් ලයින් එක. ආයෙ මතක් කරලා දෙන්න. කරන්න තිබ්බා. But anyway, overall it was a nice performance. Jeremy did a fantastic job. ඔකට king මම පුරි දෙයක් එකහුව කරන්න කැමතියි. මේ ස්ටේජ් එකට එනකොට ඕන කෙනෙක්ට nervous. අපිටත් nervous. ඒ nervous ගතිය නැහැ කියලා කියන්නේ ඒ කියන්නේ ඔයා එතනින් එහෙම perform කරන කාලය ඉවරයි. Right? අපි performing art එකේදී ඔක කියනවා nervous වෙනවා ඒ nervous වෙන එක කොහොමද අපි අපේ perform කරන art එකට ශක්තියක් කරගන්නේ කියන science එක තමයි ඉගෙන ගන්න තියෙන්නේ ඉතින් ඒ කියන්නේ අද program එකේ අද අපි පටන් ගන්නේදී අවසානයේදී program එකේ හොඳ පාඩම් දෙකක් ඉගෙන ගන්නවා over confidence එන්නත් බෑ අඬ වෙන්නත් බෑ ඒක සමබරව තියෙන්න ඕනේ කියන එක අපි අද program එකේ පළවෙනි තැනේදී අරක ඉගෙන ගත්ත program එකේ අන්තිමේදී මේක ඉගෙන ගත්ත කියලා अत्र मेतनदी जरम गैन मट कि मोने तैंक सामान्य मे बैटल वलदी एक्कने खरी एक्को पिच पिचिंग एलियट एलियट गियो हो एक्कन कुठारी अरे बाय हरी मुनाहरी हे तो वाचन खरे अमत को हे मे बैटल लेक अनित के ना इधर टारंगे अन्न होने की अनित के ना अरे सपोर्ट का वेला एक इधर मेक इवर खरान नोनी अवसान खरान नोनी मे बैटल लेक හැමදාම බලන්න ඉතුරු වෙනවා අපි රසිකින් එක අගය කරන. ඉතින් ඒක තමයි වෙන්න ඕනේ ඒක ජරම් නියමෙටම කරා. ඒක මෙතනදී මදාරව වැටෙන්න දෙන්නේ නැහැ. එතනින් එයා හරි
හරි පිච්චකට ඇවිල්ලා ඒක ලස්සනට ඉවර කරා ඊට පස්සේ මදාරත් පිච්චකට ආවා දෙන්නටම මම මේ පර්ෆෝමන්ස් එක සාර්ථකව කරාට දෙන්නටම ජය ප්‍රාර්ථනා කරනවා කෝච් කසුන් නම ජීරමු තෝර ගන්නවා